Welcome to EPAL channel. Shipping services all in one. Shipping services ගැන තියෙන confusion, debates. ගොඩක් කටියට තියෙන ඉතින් මේක බොහොම මේ ලොකු බැරෑරුම් දෙයක් නෙමෙයි. හැබැයි පටන් ගන්න කෙනෙක්ට ගොඩක් ලොකු අස්වැසිල්ලක් වෙයි මේකෙන් ගන්න තියෙන information ටික. කරගෙන යන කෙනෙක් already මේක දන්නවා. ඉතින් හැම වෙලේම EPAL channel එකෙන් බලන්නේ කරගෙන යන කෙනෙක්ටත් support එක දෙන්න වගේ පටන් ගන්න කෙනෙක්ටත් මේක ගැන පටන් ගන්න හිතාගෙන ඉන්න කෙනෙක්ටත් ඒක clear pitch එකක් ලබා දෙන්න. ඉතින් මේකෙන් ගොඩක් දේවල් ප්‍රශ්න වලට සමතයකට පයින්න පුළුවන් වෙයි මේ shipping services කොහොමද දාගන්නේ කියලා. ඉතින් confusions ගොඩක් තියෙනවා, තර්ක තියෙනවා, විතර්ක තියෙනවා, හැමදේම තියෙනවා. ඉතින් මේකෙන් ඒවා ඔක්කොම හරියයි කියලා මම හිතනවා. right direct shipping පටන් ගන්න කියන අපි මුලින්ම පටන් ගන්නේ direct shipping නේ. right direct shipping පටන් ගන්නවා නම් අපි මොකද්ද select කරන shipping service එක. ඒතකොට දෙකක් තියෙනවා domestic. domestic කියන්නේ ඇමරිකාව ඇතුළට. ඇමරිකාව ඇතුළට items කොහොමද ඉන්නේ කියන එක තමයි domestic කියන්නේ. කියන්නේ .com site එක. එතකොට .uk වල එතකොට domestic කියන්නේ UK වල. .spain වල නම් spain වල, OC වල නම් OC වල. අන්න ඒ වගේ. ඒතකොට domestic කියන එක හැම වෙලෙම හිතන්නේ ඒ රට ඇතුළට එන shipping method එක තමයි අපි දාන්න ඕන. එතකොට මේ domestic එකට direct shipping කරනවා නම් ඔය අනිවාර්යයෙන්ම select කරන්න ඕන economy shipping from outside US. US වලින් පිටත තියෙන තැනක ඉඳන් USA ඇතුළට එනවා. අන්න ඒකේ තියෙනවා 11 to 23 business days කියලා. ඔන්න ඕක select කරගන්න. ගොඩක් අය මෙතන වරද්ද ගන්න තැන තමයි මේක domestic කියලා තුවම ඇමරිකාව ඇතුළේ තියෙන stock එකක් කියලා economy shipping ඇමරිකාව ඇතුළෙන්ම එවනවා කියලා හිතනවා. එතකොට ඒක customer බලාපොරොත්තු වෙන්නේ ඇමරිකාව ඇතුළෙන් එවනවට. එමනම කියලා අනිත් එක තමයි item location එක ලංකාව දාලා ඇමරිකාව ඇතුළෙන් එවනවා කියන්නේ එතන අර item location එක policy violation එකකුත් වෙනවා manipulation policy එකට යටත් වෙනවා. ඒ වගේම තමයි drop shipping කරන කෙනෙක් හිතාගෙන උතන දානවා economy shipping from China Hong Kong Taiwan කියලා. ඒකත් වැරදි. ඉතින් හරි ක්‍රමය තමයි මේක direct shipping කරනකොට තමන්ගේ රට ඇතුළේ දැන් මේක ලංකාව විතර නෙමෙයි. අපි හිතමු ඉතාලි වල ඉන්න ලංකාව කෙනෙක් ඉතාලි වලින් item එකක් කරනවා. ඕස්ට්‍රේලියාවෙන් ඉන්න කෙනෙක් ඕස්ට්‍රේලියාවේ item එකක් යවනවා. ඒකත් select කරගන්න ඕන. මෙන්න මේක outside US .com site එකේ කරනවා. international shipping ඒ කියන්නේ direct shipping ම international අනිත් කටියට යවනවා නම් economy shipping simply select කරගන්න වෙන දෙයක් නම් select කරගන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මෙතනදී අර තව එහාට ගිහිල්ලා කෙනෙක් කරනවා නම් එයාට shipping services වලින් අර shipping service එකට price එකක් දාලා එයාට ගෙන්න ගන්න මේ price එකක් දාලා එතන වෙන service එකක් දෙන්න ඕන standard shipping, expedite shipping ඒවා additional shipping service විදිහට දාන්න. ඒ සම්බන්ධ වීඩියෝ එකක් තියෙනවා channel එකේ මම suggestions වල mention කරන්නම්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි ඒක මොකක්ද කියලා මම ඔය හරියට mention කරන්න. හරි එතකොට international shipping, economy shipping, domestic shipping, economy shipping from outside US. ඔළුව හදා ගන්න direct shipping කරත් drop shipping කරත් domestic කියන්නේ USA ඇතුලේ. අන්න එහෙම හිතුවොත් හරි ලේසි. එතකොට ඕක select කරගන්න බොහොම පහසුයි. හරි ඊට පස්සේ drop shipping අපි ගොඩක් ප්‍රචලිත අපි ගොඩක් කටි කරන එක. right domestic අර මම කලින් කිව්වා වගේ economy shipping from China, Hong Kong, Taiwan 11 to 35 business days. මෙන්න මේක අනිත් එක තමයි ඔළුවට දාගන්න. එතකොට drop shipping වලදී domestic කියන්නේ ඇමරිකාවට බහන්න එන කොහෙන්ද එන්නේ? ඇමරිකාවට බහන්න එන්නේ China, Hong Kong, Taiwan හරහා. එහෙනම් ඔයාගේ item location එක තියෙන්නත් ඕන China, Hong Kong, Taiwan. ඉතින් අපි ගොඩාක්ම කට්ටිය දාන්නේ China, Hong Kong. ඉතින් මේ දෙක අනිවාර්යයෙන්ම තියෙනවා නම් පමණයි එතකොට ඔයාට domestic ඇතුළත මේ ඇතුළට මේ වගේ item එකක් දාන්න පුළුවන්. නැත්තම් වෙන්නේ අර කලින් කිව්වා වගේ ඔයා මෙතන දාලා ලංකාවෙන් item එකක් යවනවා නම් ඒක match වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට customer complain කරන්නේ නැහැ. හැබැයි complain කරොත් ඔයාව හවු වෙනවා. අන්න ඒ වෙලාවට තමයි එතකොට අපිට හිතෙන්නේ ඇයි මේක මේකකට මේක උනේ. සමහරවිට හිතන්න නැතුව කරන්න වෙන්න පුළුවන්. සමහරවිට careless. ඒක හිතන්නේ නැහැ මේක දාලා තියෙනවා ඒක ආවට පස්සේ තමයි දැනගන්න වෙන්නේ. ඉතින් මේවා note down කරගෙන ඔයා හරියට check කරනවා නම් මේ වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙන්නේ නැහැ. international shipping ඒ කියන්නේ drop shipping අපි ලෝකයට ඇමරිකාවේ හැර අනිත් රටවල් ඔක්කොටම යවන්න ඕන. ඒතර ආයි කියන්නේ මේක .com site එක අනිත් site වලදී domestic වෙන්නේ ඒ රට international වෙන්නේ අනිත් රටවල් ඔක්කොම. ඒතර international එකේ economy shipping කියන එක select කරගන්න. ඒකේ mention කරලා තියෙනවා හරියටම මේකෙත් අර කලින් වගේ ඔයාට සර්විස් එකක් වැඩිපුර මූතලකට දෙන්න අවශ්‍ය නම් කස්ටමර්ට ඉක්මනට මේක ගෙන්න ගන්න අවශ්‍ය නම් shipping service එක mention කරලා තියන්න. ඒතකොට හදිසියෙන් අපි කියන හදිසි කාර්යයක් ඉන්නවනම් හදිසි කාර්යයක් ඉන්නවනම් යාට බොහොම පහසුයි ඒක select කරලා ඒක ගන්න. right එතකොට මේ options තියෙනකොට මේ services එක්ක තියෙනකොට customer clear picture එකක් එනවා right මේ ටික තියෙන්නේ කියලා මේ තැන්වල තියෙන්නේ කියලා. ඒතර හරි. මම කියන්නේ හැම customer මේව බලනවා කියලා බලන බහුතරයක් ඉන්නවා. ඒගොල්ලෝ අනිවාර්යෙන් ඔයගොල්ලන්ට experience ඇති ප්‍රශ්නත් අහනවා. ඉතින් පටන් ගන්න කෙනෙක් මේක අනිවාර්යයෙන්ම හරියටම ඔලුවට දාගත්තොත් confusions වෙන්නේ නැහැ. එයාට දිගටම අර peace of mind කරගෙන යන්න පුළුවන්.
අන්තිමේටම USA මම මේක USA එක්සැම්පල් එකකට ගත්තේ item location එක USA කියන එක. එතකොට අනිත් රටවල් වල ඒවත් මේහා සාපේක්ෂව යනවා කියලා හිතන්න පුළුවන්. හැබැයි වැඩිපුරම අපිට orders එන්නේ USA නිසා මම USA තමයි මෙතන උදාහරණයක් ගත්තේ. Domestic කියන්නේ ඇමරිකාව ඇතුලේ. ඒතර USA stock එකක් ඇමරිකාව ඇතුලෙන් යවනවා නම් USA වලම තියෙන්න ඕන. හරි මම කලින් වීඩියෝ එකේ කිව්වෙත් එක ඒ ලොකේෂන් එක USA තියෙන්න ඕන. ඒ USA තියෙනවා නම් economy shipping 1 to 10 days කියන option එක තෝරගන්න. මේකේ තියෙනවා USPS තියෙනවා නොඑක විදිහේ ඒවා තියෙනවා. හැබැයි අපි කාලය ගැන හිතුවොත් අපි හැම වෙලේම බලන්න safe side එකේ ඉන්න. ඉතින් කාලය ගැන හිතුවොත් economy shipping වල 1 to 10 days business days කියන්නේ ඇති කාලේ ඇමරිකාව ඇතුළේ තියෙන stock එකක් ඇමරිකාව ඇතුළෙම මේ deliver වෙන්න හොඳම අවකාශය තියෙන හොඳ වෙලාවක් තියෙනවා. ඊට කලින් ඒවා දාගන්නවා. ඔයාලට confidence එකක් තියෙන්න පුළුවන් right මීට කලින් මේක යන්න පුළුවන් මම මේක දාන්නේ කියලා. හැබැයි අර safe side එකේ ඉන්න හැම වෙලේම එතකොට ඔය කාලේ පොඩ්ඩක් දීලා තිබ්බා කියලා කස්ටමර් කෙනෙක් නොගෙන ඉන්න හැ ගන්නවා. ඒතකොට කස්ටමර් කෙනෙක්ට ඕක අරගෙන කරගන්න පුළුවන්. අනිත් එක තමයි මේකේ හොඳම දේ USA domestic USA stock එක domestic විතරයි international යවන්න යන්න එපා අර වීඩියෝ එකේ වගේ. ඉතින් වීඩියෝ එකේ කියලා මම එක්ස්ප්ලেইন කරලා තියෙනවා අයි international කරන්න එපා කියන්නේ කියලා. ඉතින් ඒ domestic තියෙන stock එක USA location එකේ USA විතරක් යවන්න. එතනින් එහාට යවන්න යන්න එපා. ඒතකොට 1 to 10 days දාගන්න හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඔය ස්ට්‍රක්චර් එක පොඩ්ඩක් ඔයාලා ලියාගත්තොත් ඔයාලට හරිම ලේසියෙන් ඕක රිෆර් කරන්න මේක එදාටත් පොදුයි අදටත් පොදුයි අර shipping services දාගත්තොත් ඉක්මනට ගන්න කෙනෙක් ඉක්මනට ගන්න පුළුවන්. එතකොට කිසි ගැටලුවක් නැහැ. පරක්කු වෙන කෙනා පරක්කු වෙන කමක් නැති කෙනා ඒ විදිහටම ගනි. නැත්නම් අර additional payment එකක් කරලත් ගනි. Select accordingly. මේක හරියට accordingly select කරන්න shipping services හැම වෙලේම මේ standard වෙන්න අවශ්‍ය නැහැ. economy shipping දාලා select කරත් item sell වෙන්නේ නැතුව තියෙන්නේ sell වෙනවා. අර ඉක්මනට ගන්න කෙනා ඕන කෙනා මුදලක් දීලා ගනි. ඒකට option එක දාලා තියන්න. ඒකට ගැටලුවක් නැහැ. මම හිතන්නේ experience ඇති කරගෙන යන කට ගොඩක් කට්ටිය අහනවා මේක මීට කලින් එවන්න පුළුවන්ද කියලා. එතකොට මමත් ගොඩක් වෙලාවට කියන්නේ right shipping service එකක් add කරලා customer ට කියන්න මේ කාලය ඇතුළත එවන්න පුළුවන් with tracking number expedite shipping හරි standard shipping හරි මෙන්න මේ ගන්න මුදල කිව්වොත් මට මේක මේ කාලෙක එවන්න පුළුවන් කියලා. ඒකට කැමති කෙනා ගනි නොගන කෙනා නොගෙන ඉදී. ඉතින් අන්න ඒ විදිහට හැම වෙලේම කස්ටමර්ත් එක්ක කතා කරන්න හරියට accordingly select කරගන්න. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් හිතනවා shipping services ගැන හොඳ idea එකක් යන්නේ නැති කියලා ඔළුවට එකෙන් පුළුවන් තරම් තමන්ගේ selling හැමදේම දියුණු කරගන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ තියෙන ඊපල් hub එක subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය ඉදිරියට යන්න. එහෙනම් all the very best bring more to Sri Lanka happy selling